if we show what we get to our hands, which we have a right to anyone else, we are liable to a 2,000 rupee fine and/or 2 years of rigorous imprisonment. Today, the group of MPs who are coming forward to unilaterally disclose their assets to the public are doing so to show that this information is in the public interest and should be available to the public. And we encourage other members of parliament to also do, to also follow suit and do so. The responsibility that we have is to declare, and the Tamil word there is to make known, very particularly is to make it transparent. That's the literal meaning of that word. Although that says so, that doesn't happen because all that we are required to do is to make the declaration and give the document over to a particular authority. And then, although any member of the public is entitled to pay a small fee and get a copy of the declaration, they are prohibited from making it public. In fact, it's a punishable offense if they made another's declaration public, and that is why we have waived that right that we have under the law today, and we are making it public so that any further public dissemination of this document cannot be construed as an offense or a violation of that law, because that is only for the protection of the person declaring, and that right is being waived today. I also said that in this country, no politician has been convicted, as far as I know, of the offense of corruption. Previously, one or two, very few. I think in some election petitions or so, there might have been. But so that's negligible, and that must change. Us making this public, and hopefully during this year, after the 30th June, when this year's declaration becomes due, more MPs will voluntarily take this step, and there will be some pressure brought on all the MPs to voluntarily do this. And anyone who doesn't do it will then be looked upon with a little bit of suspicion. That's the whole idea of this exercise, I believe. I must also thank Transparency International for facilitating this. What do you get here? Hey, Gavilla. Aam Aadmi ke nek na ek din ne vidhaya ke ek din. Aam Aadmi ke nek ne mein na parliament ko ek din. Ek get here. Brother, ito ko ta. අපි ජනාධිපතිතුමා කියන්නේ අපේ ඉන්න ජනාධිපතිතුමා නෙමෙයි ඕනම ජනාධිපතිතුමාගේ ඉතිහාසයේම ජනාධිපතිතුමාලාට මේක හරියට මේක තියාගෙන ඉන්න පුළුවන් මේක ප්‍රසිද්ධ කරන්නද එපාද නැද්ද කියන එක ඒ බලය ජනාධිපතිතුමාට විධායකයට දීලා තියෙනවා මේක ගැටයක් කියලා මම කියන්නේ ඔකේ ඉඳලා හිටලා එක එක ගැට ගහනවා පාර්ලිමේන්තුවට මේ ළඟදි ගහපු ගැටයක් තමයි 19 වෙනි සංශෝධනයේ දානකොට කිව්වා පක්ෂ එකතු වුණා ජාතික ආණ්ඩුවක් හදන්න පුළුවන් කියලා ඒක ගැටයක් කියන්නේ ඒ කැබිනට් මණ්ඩලයේ 30 වැඩි කරන්න උපක්‍රමයි. ජාතික ආණ්ඩුව හොඳයි මම ඒකට විරුද්ධ නැහැ. නමුත් ඇමති මණ්ඩලය වැඩි කරන්න ඕනේ නැහැ. ඒකේ ගැට ගහනවා ඉඳලා හිටලා මේකට ගහපු ගැටයකුත් ඕක තමයි. මම හිතන්නේ හැම වැත්කම් බරකම් ප්‍රකාශයම අපි එකම තැනට දෙන්න ඕනේ. පාර්ලිමේන්තු මහලේ කාණ්ඩ දෙන්න ඇමති උනත් ඇති උනත්. මම නම් මගේ 1984 වැඩ කරන්න පටන් ගත්තේ එදා ඉඳලා ආදායම් මත් දෙපාර්තමේන්තුවට හැම වසරේම මම ඒ ප්‍රකාශය දීලා තිනවා වැඩ කරන්න තරුණෙක් හැටියට වැඩ කරන්න පටන් ගත්ත දවසේ ඉඳලා අද වෙනවා. ඒත් අවසානයේ තව එක කරුණක් කියන්න කැමැති මේක වත්කම් බැලගන්න ප්‍රකාශනේ නෑ. නමුත් මම හිතන්නේ මේවැනි එහෙත් ප්‍රකාශයකුත් තියෙන්න ඕනේ. ඒක ඇවිල්ලා අපිට බැඳියා සමග ගැටුම් තියෙන්න පුළුවන්. බැඳියා සමග ගැටුම් තියෙන්න. එතකොට අපි කැබිනට් මණ්ඩලයේ ඉන්නවනේ මං හිතන්නේ අපි තෝරගන්න ඕනේ අපිට අපේ වෘත්තිය හෝ අපේ ව්‍යාපාරය කරන්න බෑ. මොකද කැබිනට් මණ්ඩලය තමයි ඉහළම මට්ටමේ තීරණ ගන්න
රට පිළිබඳව. ඒක ව්‍යාපාර ගැන පුළුවන්, ව්‍යාපාර ක්ෂේත්‍ර ගැන වෙන්න පුළුවන්, සමාජය ගැන වෙන්න පුළුවන්. අර එක එක ප්‍රතිපත්ති තීරණ ගන්න මණ්ඩලය ගන්නවා. දැන් අධිකරණයට වැදුනොත් ශ්‍රේෂ්ඨ අධිකරණයට යනවා නම් හරිද? ඒ වගේ තැනකට යනවා නම් සාමාන්‍යයෙන් ඒ අය අපෙන් ටිකක් වෙන් වෙලා ඉන්නේ. සමාජයෙන් දේශපාලනය වෙන් වෙලා ඉන්නේ. හේතුවක් තියෙනවා. ඒ අය අධිකරණ තීරණ දෙනවා. අධිකරණ තීරණ දෙනකොට සම්පූර්ණයෙන් ස්වාධීන වෙන්න ඕනේ. පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙකුට කැබිනට් මණ්ඩලයට ආරාධනාවක් දෙනකොට මන්ත්‍රී කෙනෙක් වෙලා ඉන්නකොට මේ ප්‍රශ්නේ නැහැ. වෘත්තීය සමාජ කරන්න පුළුවන්, වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්, නීතිඥයෙක් වෙන්න පුළුවන්, තව වෘත්තියක් තියෙනවා. ඒ වෘත්තිය කරන්න පුළුවන්, ප්‍රසිද්ධ කරන්න පුළුවන්, ව්‍යාපාරයක් කරන්න පුළුවන්. නමුත් විධායකයෙකු කොටසක් වෙනකොට මෙතන අනිවාර්යයෙන්ම බැඳියා සමග ගැටුමක් තියෙනවා. මම හිතනවා ඒ ආරාධනාව ලැබුණාම කැබිනට් මණ්ඩලයට යන කවුරුන් තීරණයක් ගන්නකොට ඒ අය ගන්නේ වෘත්තියෙන් නැත්නම් ඒ ව්‍යාපාර වලින් අයින් වෙන්න ඕනේ. දැන් මට පුද්ගලිකව සතුටක් තියෙනවා මේ අපි පස් වෙන අතර මම හිටපු කැබිනට් අමාත්‍යවරේ මේ කැබිනට් හා කැබිනට් නොවන විධායක මට්ටමේ අමාත්‍යවරුන්ගේ මේ වත්කම් ප්‍රකාශ දැරකම් ප්‍රකාශ බැලීම ප්‍රමුඛතාවයෙන් ඉහළයි කියලයි මම හිතන්නේ. අපේ ඉදිරිපත් වීම මේ රටට යම් ආදර්ශයක් වෙනවා නම් ඒකට අපි සතුටුයි. ඊකට මේ කතා කරන්න බලාපොරොත්තු මම පාර්ලිමේන්තුවේ කීප වතාවක්ම ප්‍රකාශ කරලා තියෙනවා මේ දූෂණ ගැන කතා කරනකොට. ඇයි අපි වත්කම් බැලකම් ප්‍රකාශ බලලා කියවලා විශ්ලේෂණය කළා යථාර්ථයත් එක්ක ගලපලා බලලා දූෂණයක් තිබෙනවා නම් ඒ ගැන නිසි ක්‍රියාමාර්ග දූෂණ විරෝධී නීති අනුව ගන්නෙ නැත්තේ? එතනින් තමයි පටන් ගන්න ඕන මේ රටේ තිබෙන්නා වූ දූෂණය නවත්වන්න. ජාත්‍යන්තර දූෂණ දර්ශකෙක් අපි පහළට වැටලා තියෙනවා පාලි පාලෙට. දැන් මම මේ කියන්න හදන්නේ අපේ රටේ මහජන මුදල්නේ මේ දූෂණයට හසු වෙන්නේ. ඉතින් මේ මහජන මුදල් යම් ආකාරයකට මේ පුද්ගලයෝ තමන්ගේ දේ පොළ බවට බුද්ධලේ බවට පත් කර ගන්නවා නම් එහෙමනම් අපේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ කියනවානේ දූෂණ පිටු දැකීමේ යම් ඒජන්සියක්. ඒ කියන්නේ ඒ රටවල් වල මහජන මුදල් දසාකන පාලකයෝ පිළිබඳව පාලකයන් සැඟවීම් ඉන්න තැන් ඒ පාලකයෝ තමන්ගේ අයකාලී සූපයාගත්තු මුදල් තැන්පත් කර තියෙන තැන් හොයලා අපිට කියන අපේ රටේ මම මේ වෙලාවේ දේශපාලන වශයෙන් නෙමෙයි මේ කියන්නේ පොදුවේ අපේ රටේ මහජන දේපළ යම් ආකාරයකට ගසාකනු ලැබූ බව පෙනී යන්නා වූ තම අවස්ථාවකම මේ ජාත්‍යන්තර එක්සත් ජාතීන්ගේ සංවිධානයේ උදව්වර ට්‍රාන්ස්පරෙන්සි අපේ විනිවිදනය ජාත්‍යන්තර විනිවිදනයේ උදව්වර මෙන්න මේවා හොයාගෙන අපි යන්නත් ඕන ලොකු මහජන මතයක් ඇති කරන්නත් ඕන. අනිවාර්යයෙන්ම මේ රටක් සම්බන්ධයෙන් වෙනවා නම් ඒ අනිවාර්යයෙන්ම අපි මේ දූෂණය පුළුවන්තරම් අවම කරන්න ඕනේ. සම්පූර්ණයෙන්ම නැති කරන්න බැරි වුණත් අවම කරන්න ඕනේ අපි උත්සාහයක් කරන්න ඕනේ. මේ වගේම සමහර නීති මේ පදනම් තියාගත්තොත් එහෙම මේ නීති මේ පදනම හොඳ නෑ අපිට ඒකින් අවස්ථාවක් දෙන්නේ නැත්නම් මේ මන්ත්‍රීවරු තමන්ගේ සුභකමත්තා කැමති හරි විදියට ඇවිදී ඒ විනිවිදභාවයෙන් කට්ටියගේ කටයුතු කරනවා නම් මේකෙන් අලුත් ආදක්ෂයක් දෙනවා අලුත් මනුවිදයක් දෙනවා. එතකොට මම හිතන්නේ මේක තවත් දුරටම පුළුල් කරගන්න පුළුවන් වේවි. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් විතරක් නෙවෙයි අනික නිලධාරීන් පවා මේ විතරක් නෙවෙයි ආයතන පවා කොහොමද මේ ආයතන වලට අතුරල් වෙන්නේ කියන එකත් අපි යම් විදිහකට ඒ මහජනතාවට දැනගන්න විදියට අපි ප්‍රකාශ කරන්න ඕනේ කියලා පදනෙනවා මේ. අපි මේ කොලයක් දෙනවා. පාර්ලිමේන්තුවේ මහ ලේකම්වරයාට අපි ඉන්නවා. හැබැයි මේ රටේ කනතක් තියෙන අපේ පාර්ලිමේන්තුවේ සම්බන්ධ වෙච්ච තොරතුරු දැනගැනීම. ඒ තොරතුරු දැනගැනීම පනත යටතේ වුණා. වත්කම් බැලකම් ප්‍රකාශ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයාගේ බලාපොරොත්තු වෙන්නේ මේ වැඩි ආදර්ශයක් වීමට වඩා
අපි අපේ වගකීමක් වෙන්නට ඕන වගකීමක් තියෙන්න ඕනේ අපේ රටේ ජනතාව. එකක් අපි අවංකයි කියලා කියන්නේ. ඒ අවංකයි කියලා කියන්න ලිඛිතව සාක්ෂිය කැටින තමයි මේ වත්කම් ප්‍රකාශය අපි ජන මහ ජනතාවට ඉදිරිපත් කරන්නේ.